සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදාති ශ්‍රද්ධා බුද්ධි සම්පන්න වාසනාවන්ත පින්වතුනි අද මේ උතුම් පුර පසළොස්වක පෝය දවසේ සියත රූපවාහිනියේ අමාවැස්ස පොහෝදා ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්න ශ්‍රාවක පින්වත් ඔබ හැමදෙනාම සූදානම් වෙලා සිටින්නේ. එනිසා ධර්ම ශ්‍රවණයට සූදානම් වෙච්ච පින්වත් ඔබ හැමදෙනාම තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව පෙරදරි කරගෙන මේ ශ්‍රවණය කරන්නා වූ ධර්මය මගේ දෙලොව යහපත පිණිසම හේතු වාසනා වේවා කියන උතුම් ප්‍රාර්ථනාව හිතේ දරාගෙන මනවින් ධර්ම ශ්‍රවණය කරලා දෙලොව යහපත සලසා ගන්නමින් ඊ타ම කරුණාවෙන් අපි සිහිපත් කරනවා. පින්වතුනි අද ධර්මානුශාසනාව තුලදී අපි මතක් කර දෙන්න බලාපොරොත්තු වන්නේ මේ හෝරාවක කාල සීමාව තුල අපේ ශ්‍රාවක පින්වතුන්ට පැහැදිලි කර දෙන්න බලාපොරොත්තු වන්නේ බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන්ගේ ගුණය ශක්තිය අපේ ලෞකික ජීවිතයේ දියුණුවට ආධ්‍යාත්මික ජීවිතයේ දියුණුවට කොයි ආකාරයෙන්ද පිහිට වෙන්නේ කියන කාරණය. විශේෂයෙන්ම මේ වගේ මාතෘකාවක් තේමා කරගෙන මේ ධර්මානුශාසනාව සිද්ධ කිරීමට අපි අදහස් කළේ වර්තමානයේ සමාජයේ ඇති වෙලා තියෙන ආධ්‍යාත්මික වටපිටාව ඒ නැඹුරුව පිළිබඳව අවධානයට ලක් කරලා ඉතිහාසයේ අන් කවරදාකටත් වඩා අපේ බැතිමතුන්
පොදුවේ සියලු මිනිසුන් මානසිකව අතරමං වෙච්ච කාල පරිච්ඡේදයක් හැටියට හැඳින්නුවොත් ඒක වරදක් නොවේ. අටලෝ දහමට අනුගතව අටලෝ දහමට යටත්ව මේ ගත කරන ජීවිතයේ තුල විවිධ දුක්ඛ දෝමනස්යන්ට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒකටත් එක්කම මේ දිනවල ලොව පුරා පැතිරෙමින් පවතින මේ වසංගත උවදුරත් එක්ක අපි තවත් නිරුත්තර වෙලා තියෙනවා. අපි තවත් අපේක්ෂා බංගත්වයට පත් වෙලා තියෙනවා. විසඳුමක් කොහෙද කියලා හොයාගන්න බැරි තත්ත්වයට පත් වෙලා තියෙනවා. මේ මෑත යුගයේ බොහෝ විට භෞතික විද්‍යාව පිළිබඳව අදහමින් මහා ගැඹුරින් විශ්වාස කරමින් සමහර වෙලාවට සාම්ප්‍රදායික සිරිත් විරිත් සංස්කෘතික අංගෝපාංග නිර්දය ලෙස ගරහමින් හෙලා දකිමින් විවේචනය කරලා ප්‍රතික්ෂේප කරමින් භෞතික විද්‍යාවෙන්ම ජීවිතයේ සෞභාග්‍ය භෞතික විද්‍යාවෙන්ම ජීවිතයේ සතුට සොම්නස හොයාගන්න තැනට මිනිස්සු යොමු වෙමින් හිටපු කාල පරිච්ඡේදයක තමයි නොසිතූ ආකාරයට මේ වසංගත උවදුරට ලංකාවත් ලෝකයක් ගොදුරු වෙන්නේ. අපි සයිනෝෆාම් කියයි, ඇස්ට්‍රාසෙනිකා කියයි, ෆයිසර් කියයි, ස්පුට්නික් කියයි මේ විවිධාකාරයේ පිළියම් යොදනවා. හැබැයි ස්ථීර සාරව ඒවා මේ ගැටලුවට සාර්ථක විසඳුම් බවට පත් වෙලා නැහැ. නූතන විද්‍යාව තවමත් අපොහොසත් වෙලා තියෙනවා මේ ගැටලුවට පිළියම් සොයා ගන්නට. එහෙව් වාතාවරණයක් තුල විශේෂයෙන්ම තුනුරුවන් සරණ ගිය අපේ බෞද්ධ පින්වතුන් ආධ්‍යාත්මික වශයෙන් තුනුරුවන්ගේ ආශිර්වාදයේ තුලින් ජීවිතයට රැකවරණය ආරක්ෂාව සලසා ගන්නට වැඩි නැඹුරුවක් දක්වනවා වගේම එහි ඊටාම සාර්ථකත්වයක් ලබාගෙන තියෙන ප්‍රතිඵල හැටියට හැමදාමත් තෙරුවන් සරණ ගිය සදැහැති බෞද්ධයෙක් නිරන්තරයෙන්ම සිහිපත් කළේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. මගේ ජීවිතේට වෙන කාගේවත් සරණක් පිහිටක් නැහැ. උතුම් බුද්ධ රත්නේ පිහිට රැකවරණේ පමණයි තියෙන්නේ. ඒතේන සච්ච වජ්ජේන ඒ සත්‍ය වචනේ ආනුභාවයෙන් සොත්ති මේ හෝතු සබ්බදා හැමදාම මට යහපතක් සිද්ධ වේවා සෙතක් සැලසේවා කියලා අපි බුද්ධ රත්නේ ආශිර්වාදය ආරක්ෂාව අපේ ජීවිතවලට ප්‍රාර්ථනා කරගන්න පුරුදු වෙලා තියෙනවා. ඒ ආකාරයටම නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං උතුම් ධර්ම රත්නේ සරණ සංඝ රත්නේ සරණ පමණයි තියෙන්නේ. ඒ සත්‍ය වචනානුභාවයෙන් මගේ ජීවිතයට යහපතක් සෙතක් ආරක්ෂාවක් සැලසේවා කියලා අපි
මේ උතුම් තුනුරුවන් කෙරෙහි විශ්වාසයෙන් ප්‍රාර්ථනා කරගත්තා. අද වෙනකොට වැඩි වැඩියෙන් ඒ ප්‍රාර්ථනාව හොයමින් අපේ බැතිමතුන් කටයුතු කරනවා. මෙන්න මේ පසුබිම නිසාම අපි කල්පනා කරා හරියාකාරයට තුනුරුවන්ගේ ආශිර්වාදය අපි ජීවිතයට ලබා ගන්නේ කොහොමද? අපිට පුළුවන් බෝධි පූජා පින්කම් පවත්වලා තුනුරුවන්ගේ ආශිර්වාදය අපේ ජීවිතයට ලබා ගන්න. බුදුරතුන් ජීවමාන කාලයේ පටන්ම පැවතිච්ච උත්තරීතර ක්‍රමවේදයක් තමයි බුදුරජාණන් වහන්සේ පවා අනුදත් ක්‍රමවේදයක් තමයි පරිත්‍රාණ ධර්ම දේශනාව. පිරිතේ ආශිර්වාදයෙන් ජීවිතයට සෙත සාන්තිය සලසා ගැනීම. පිරිත කියන සිංහල වචනය පාලි භාෂාවේ එන පරිත්ත කියන වචනයෙන් බිඳිලා හැදිච්ච එකක්. පාලි භාෂාවේ පරිත්ත කියන වචනය සංස්කෘත භාෂාවෙන් පරිත්‍රාණ කියන ආකාරයට සඳහන් වෙනවා. පරිත්‍ර කියන වචනයේ පාලනය කිරීම කියන අර්ථය තියෙනවා. එතකොට අපේ පින්වතුන්ලා නිතර සුලභව පාවිච්චි කරන විශේෂ ආගමික ක්‍රමවේදයක් තමයි මේ පිරිත් දේශනාව. පිරිතේ අර්ථය පිළිබඳව එහෙම නැත්නම් පිරිත කියන එක පිළිබඳව අපි නිතර අහලා තියෙන නිර්වචනයක් තියෙනවා. පරිසමන්තතෝ ධායති රක්ඛතිති පරිත්තං. හාත්පසින්ම ආරක්ෂාව රැකවරණේ සලසන්නේ පිරිතයි කියලා විස්තර කරලා තියෙනවා. හැම අතින්ම හාත්පසින්ම ආරක්ෂාව රැකවරණේ සලසන්නේ කුමකටද? ඒකට හැඳින්වුවා පිරිත කියන වචනය. එතකොට දැන් අපි දන්නවා අපේ ජීවිතවල මොනතරම් භෞතික ක්‍රමවේදයන් තුලින් ජීවිතය ආරක්ෂා කරගන්නට පිළියම් යෙදුවත් පින්වතුනි, ඔබත් මම සුරක්ෂිත වෙලා තියෙනවද? මීට අවුරුදු 20කට 25කට ඉහතදී මිනිසුන්ගේ පරිහරණයට ආපු මෝටර් රථයකට වඩා අද නිෂ්පාදනය වෙන මෝටර් රථයක නොයෙක් ආකාරයේ ජීවිත සුරක්ෂිතතාවය සඳහා යොදපු ක්‍රමවිදීන් රාශියක් තියෙනවා. හැබැයි ඒ මොන පිළියම් යොදලා තිබුණත් ඔය මෝටර් රථයේ නැගලා කිලෝමීටරයක් දෙකක් යනකොට අවයව තැන තැන විසිරෙන හැටියට ක්‍රියානතුරකට ලක් වෙලා මැරෙනවා. එහෙම සිදුවීම ඕන තරම් දකින්නවනේ. එහෙනම් අර භෞතික ක්‍රමවිදීන් යෙදුවට ඒවට අපේ ජීවිතයට ආරක්ෂාව සපයන්න පුළුවන් වෙලා තියෙනවද? ඊළඟට නොයෙක් ආකාරයෙන් තාප්ප පවුරු බැඳගෙන භෞතික ක්‍රමවිදීන් යොදාගෙන අපි සුරක්ෂිතයි කියලා හිතුවට අද ඇහැට පෙනෙන නොපෙනෙන ගණනේ ඉන්න මදුරුවෙකුටත් අපේ ජීවිතය භෞතික ශරීරය විනාශ කරන්න පුළුවන් තරමටම අපි අනාරක්ෂිත වෙලා තියෙනවා. අපේ ජීවිතය අවදානමකට ලක් වෙලා තියෙනවා. එහෙමනම් මේ භෞතික ආරක්ෂාවන්ට හැම අතින්ම
අපිව සුරක්ෂිත කරන්න පුළුවන් වෙලා නැහැ. නමුත් පිරිතේ ස්වභාවය තමයි හාත්පසින්ම පුජ්‍යලයාගේ ජීවිතය සුරක්ෂිත කිරීමට හැකියාව තියෙනවා. එතනදී අපේ බැතිමතුන් මේ බණහන අපේ පින්වතුන්ලා ගොඩක් ශ්‍රද්ධාවෙන් බොහොම භක්තියෙන් පිරිත පරිහරණය කරනවා තමන්ගේ ජීවිතයේ සුභසිද්ධිය සඳහා. අපි බලාපොරොත්තු වෙනවා මේ ධර්මානුශාසනාව තුලින් අද ඔබ නිසියාකාරයට පිරිතේ ආරක්ෂාවක් ලබා ගැනීම සඳහා කොහොමද ක්‍රියා කළ යුත්තේ කියන කාරණය අවස්ථානුකූලව පහදලා දෙන්න. පින්වත්නි, පිරුවානා පොත් වහන්සේ හඳුන්වනවා සතර බණ පද වාරය කියලා. එතකොට සතර බණවර කියලා පිරුවානා පොත් වහන්සේ හඳුන්වනවා. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පිරිත් වගේම බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළ පිරිතුත් එහෙම නැත්නම් අනුමත කළ පිරිතුත් මේ පිරුවානා පොත් වහන්සේ තුල අන්තර්ගත වෙනවා. බණවර 4කින් යුක්ත නිසා පිරුවානා පොත් වහන්සේ හඳුන්වනවා සතර බණවර පාළිය කියලා. සතර බණවර පාළිය කියලා. එතකොට මේ සතර බණවර පාළිය කියන්නේ මොකක්ද? පළමුවන බණවරයට අයිති වෙන කොටසක් තියෙනවා. සරණාගමනය, දස සික්ඛා, සාමණේර පඤ්ඤය, ද්වත්තිංසාකාරය, පච්ච වෙක්කනා, දස ධම්ම, මංගල රතන සූත්‍රය, කරණීය මෙත්ත සූත්‍රය, ඒ වගේම මිත්තානිසංසය, ඒ වගේම කන්ද පිරිත, මෙත්ත පිරිත, ඒ වගේම මෝර පිරිත, ඡන්ද පිරිත, සූර්ය පිරිත, දජග්ග පිරිත කියන මේ සූත්‍ර දේශනාවන් ඇතුළත් අන්තර්ගත මුල් කොටස හඳුන්වනවා පළමුවන බණවාරය කියලා. පිරුවානා පොත් වහන්සේට සතර බණවර පාළිය කියන්නේ ඇයි කියන එකයි මේ ඔබට පහදලා දෙන්නේ. එතකොට පළමුවන බණවරට අන්තර්ගත වෙන සූත්‍ර දේශනා දහම් කරුණු ටික තමයි අපි මුලින් මතක් කරේ. දෙවැනි බණවරට අන්තර්ගත වෙනවා බොජ්ජංග සූත්‍ර 3. ඒ වගේම ගිරිමානන්ද පිරිත. ඒ වගේම ඉසිගිලි පිරිත. මේ කියන කොටස් දෙවැනි බණවර හැටියට හඳුන්වනවා. තුන්වෙනි හා හතරවෙනි බණවර හැටියට ආටානාට්‍ය සම්පූර්ණයෙන්ම අන්තර්ගත වෙනවා. මෙන්න මේ විදිහටයි සතර බණවර හැටියට මේ පිරුවානා පොත් වහන්සේ සකස් වෙලා තියෙන්නේ. මීට අමතරව සූත්‍ර දේශනා හැටියට සතර බණවරට පරිබාහිරව පිරුවානා පොත් වහන්සේට අන්තර්ගත වෙච්ච සූත්‍ර දේශනාවන් 7ක් තියෙනවා. ඒවා තමයි ධම්මචක්කප්පවත්තන සූත්‍රය. ඒ වගේම මහා සමය සූත්‍රය, ආලවක සූත්‍රය, කසී භාරද්වාජ සූත්‍රය, පරාභව සූත්‍රය, වසල සූත්‍රය, සච්ච විභංග සූත්‍රය කියන මේ සූත්‍ර දේශනාවන් අර පෞරාණික සතර බණ වරට අන්තර්ගත වෙන්නේ නැහැ.
ඉන් පරිබාහිරව මේ සූත්‍ර දේශනා හැටියට පිරුවානා පොත් වහන්සේ තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඊට අමතරව සීවලී දැහැන උපග්‍රන්ථය තුල ජලනන්දන පිරිත, ගිනි පිරිත ඔය ආදී පිරිත් දේශනාවන් සමූහයක් තියෙනවා. ඒවා මහායාන ආభాෂයෙන් තේරවාදී බුදුදහමට එහෙම නැත්නම් මේ පිරුවානා පොත් වහන්සේට අන්තර්ගත වෙච්ච දේවල් හැටියටයි සාමාන්‍යයෙන් සලකන්නේ. එතකොට මම මුලින් මතක් කළා මේ පිරිත් දේශනා තුල බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ සූත්‍ර දේශනා වගේම බුදුරජාණන් වහන්සේ අනුමත කළ දේශනාවනුත් අන්තර්ගත වෙනවා. මුල් අවදියේදී පිරිත් සජ්ජායනාව සිද්ධ වෙලා තියෙන්නේ සත්‍යක්‍රියාවක් හැටියට. දැන් රතන සූත්‍රය විශාලා මහනුවර ඇතිවෙච්ච ආහාර බිය, අමනුෂ්‍ය බිය, රෝග බිය කියන මේ තුන් බිය දුරුලීම සඳහා සත්‍යක්‍රියා කරලා දේශනා කරපු සූත්‍ර දේශනාවක් මේ දවස්වල සමහර අය කියනවනේ හෙට අනිද්දා දිහාට ලංකාව විශාලා මහනුවරක් වේවි කියලා. මේ ආකල්පය ආවේ කොහොමද? ඒ ආකල්පය එන්නේ අර රතන සූත්‍ර දේශනාවේ නිදාන කතාව පිළිබඳව අපේ බෞද්ධයන්ගේ විඥානයේ තුල පළපදියම් වෙලා තියෙනවා. මහා තුම්බියක් ඇවිල්ලා දුර්භීක්ෂයක් ඇවිල්ලා ඊටාම දුක්ඛිත තත්ත්වයක් විශාලා මහනුවර ඇති වුණා. ඒක දුරලීම සඳහා තථාගත බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේට රතන සූත්‍රයෙන් පිරිත් කරලා පිරිත් පැන් ඉසින්නට අනුශාසනා කරපු බව අපි කවුරුත් දන්න සුප්‍රසිද්ධ බෞද්ධ ඉතිහාසයේ සිදුවීමක්නේ. ඒ කාරණයක් එක්ක තමයි යම් යම් අර්ථ විග්‍රහයන් සිද්ධ කරනකොට නූතන විශාලාවක් වේවිදෝ කියන වචන ඔය යම් යම් අවස්ථාවල භාවිතා කරන්නේ. මට අවශ්‍ය වෙන්නේ මෙතනදී ඔබට මතු කරලා පෙන්වන්න මේ විශාලා මහනුවර තුම්බිය සමනය කිරීම සඳහා රතන සූත්‍රයේ දේශනා කරලා සත්‍යක්‍රියා කරපු ආකාරයයි අපි දකින්නේ. අඟුලිමාල පිරිතත් එහෙමයි. ගැබිනි මවක් දරු ප්‍රසූතියට වේදනාවෙන් පෙළෙනකොට ඇයව සුවපත් කිරීම සඳහායි අඟුලිමාල පිරිත සත්‍යක්‍රියාවක් හැටියට දේශනා කරන්නේ. එහෙම සත්‍යක්‍රියා හැටියට සිද්ධ කරපු පිරිත් දේශනාව පසු කාලීනව අර මම මුලින් මතක් කරපු ආකාරයට පිරුවානා පොත් වහන්සේ තුල සංග්‍රහ වෙනවා සතර බණවර පාළිය හැටියට. ඒක තමයි අපි පිරුවානා පොත් වහන්සේ කියලා හඳුන්වන්නේ. දැන් මේ පිරිත කියන කාරණය වේද යුගයේදීත් පිරිත් කියන වචනය භාවිතාවේ පැවතිලා තියෙනවා. විවිධ ස්තෝත්‍ර ගායනා කරලා ආරක්ෂාව සඳහා කටයුතු කරපු ආකාරයක් වේද සාහිත්‍ය පිළිබඳව විමසා බැලීමේදී අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ ආකාරයට බැලුවහම මේ පිරිතෙන් ආරක්ෂාව ලැබීම කියන එක දිගු ඉතිහාසයක් තියෙන කාරණයක්. වර්තමානයේ මේක ඊටාම සුලභව භාවිතා කෙරෙනවා. මිලින්ද ප්‍රශ්නයේ පිරිතේ ආනිසංස පිළිබඳව සඳහන් වෙනවා
පිරිතෙන් ආරක්ෂා කරන ලද පුජ්‍යලයාට විසකුරු සර්පයන්ගෙන් හානි සිද්ධ වෙන්නේ නැහැ කියලා. වසවිස ගිනි වලින් හානි සිද්ධ වෙන්නේ නැහැ කියලා. සතුරු උපද්‍රව බලපාන්නේ නැහැ කියලා. යමෙක් සතුරුකම් කරන්න එනවා නම් එයා ළඟට ආවහම මිතුරෙක් බවට පත් වෙනවා. ගින්න දෙපතුල ළඟට ආවහම ඉබේම නිවිලා යනවා. දෂ්ට කරන්නේ නාගයන්ගේ මුඛ සම්පූර්ණයෙන්ම වැසෙනවා. මේ වගේ බලයක් පිරිතෙන් ආරක්ෂා වෙච්ච පුජ්‍යලයාට සැලසෙනවා කියන එක මිලින්ද ප්‍රශ්නයේත් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම ලංකාවේ ඉතිහාසයේ පිළිබඳව කල්පනා කරලා බැලුවහම උපතිස්ස රාජ සමයේදී ඇතිවෙච්ච දුර්භීක්ෂය සමනය කිරීම සඳහා පිරිස් සජ්ජායනා කරලා ආශිර්වාද කරපු බවත් මහා වංශයාදී කෘතිවල සඳහන් වෙලා තියෙනවා. ඒ විතරක් නොවේ පින්වතුනි, විජේ රජුරෝ ලංකාවට සැපත් වෙච්ච අවස්ථාවේදී පිරිත් නූල් බැඳගත්තා කියලත් මහා වංශයේ සඳහන් වෙනවා. මේ උපතිස්ස රජුරෝ රාජ අනුග්‍රහය ඇතිව පිරිත් පින්කම් පවත්වලා රටවැසියන්ට ආශිර්වාද කරන්නට ඉඩහසර සලසා දුන්නු ආකාරය අපේ ඉතිහාස ග්‍රන්ථවල සඳහන් වෙලා තියෙනවා. අදත් අපි මේ විදිහටම මේ පිරිත් භාවිතා කරනවා. ඒ පිරිතේ ආශිර්වාදය අපි අද අපේ ජීවිතවලට ලබා ගන්න විදිහ හරිද කියන එක පිළිබඳව අවධානයට ගන්න එක ගොඩාක් කාලෝචිත කාරණාවක්. දැන් පළවෙනිම දේ තමයි වර්තමානයේ බොහෝ නිවෙස්වල සර්ව රාත්‍රිකවම පිරිත් ඇහෙන ආකාරයට පිරිත් දේශනාවන් අන්තර්ගත වෙච්ච විවිධ තාක්ෂණික උපකරණ පරිහරණය කරනවා. කතා කරනකොට කියනවා, අනේ හාමුදුරුවනේ, අපේ ගෙදර අහවල් නාලිකාවේ පිරිත් ටික උදේ ඉඳන් එළි වෙනකම්ම ඇහෙන්න දාලා තියෙන්නේ. ඊළඟට අර වෙළඳ පොලේ තියෙන ඒ පිරිත් අන්තර්ගත කරපු ඒ මෙවලම් ගෙනල්ලා අපි හැමදාම හැම වෙලේම අපේ ගෙදර පිරිත් දාලා තියෙනවා. ඒ වුණාට ගෙදර ප්‍රශ්නවල අඩුවක් නැහැ. ඒ වගේම ලෙඩ දුක්වල අමනුෂ්‍ය බලපෑම්වල මේ වගේ අඩුවක් නැහැ. මෙන්න මේක අපි නිවැරදිව තේරුම් ගත යුතු කාරණයක්. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, පිරිත් දේශනා කරන දේශකයන් වහන්සේ ආනන්ද ස්වාමින් වහන්සේ වගේ කාරුණික සිත පෙරදරි කරගෙන පිරිත් දේශනා කළ යුතුයි. මේ පිරිත් ශ්‍රවණය කරන ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට රත්නත්‍රේ ආනුභාවයෙන් යහපත සුවය සැලසේවා කියන කාරුණික සිතිවිල්ල පෙරදරි කරගෙනම පිරිත් ශ්‍රවණය කළ පිරිත් දේශනා කළ යුතුයි. ශ්‍රාවක පින්වතුන් තුනුරුවන් කෙරෙහි අචල විශ්වාසයෙන් භක්තියෙන්ම පිරිත් ශ්‍රවණය කළ යුතුයි. ඔබ එහෙම කරනවාද? සමහර වෙලාවට කැසට් යන්ත්‍රය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් නූතනයේ තියෙන විවිධ මෙවලම් වලින් වෙන්න පුළුවන්. ඔබේ නිවසේ 24 පැයේ පිරිත් ඇහෙනවා. ඔබ රාත්‍රියට නිින්දට ගිහිල්ලා ජංගම දුරකථනයේ අතට අරගෙන ඕකේ මුහුණු පොතේ සැරිසරමින් ඉඳලා එහෙම නැත්නම්
යාළුවොත් එක්ක ඔබේ වචනයෙන් කියනවා නම් chat කර කර ඉඳලා කෙටි පණිවිඩ යවමින් ඉඳලා වීඩියෝ නරඹ ඉඳලා ඔබ දන්නේ නැහැ නිින්ද යනවා. ගොර ඇද ඇද කුණු කෙල පෙර නිදාගත්තට පිරිත් යන්ත්‍රයක පිරිත් විකාශනය කෙරුණා කියලා එහෙම ආශිර්වාදයක් සැලසෙන්නේ නැහැ පින්වතුනි. ඒ මිත්‍යාවෙන් මිදෙන්න. කවුරු හරි ඇඳට ගිහිල්ලා ඒ ඇඳට නිදාගන්න ගිය වෙලාවේ ඔබට ඇහෙන්නේ අර කැසට් යන්ත්‍රයේ රතන සූත්‍රය කියන්නකෝ. කරණීය මෙත්ත සූත්‍රය කියන්නකෝ. ඒ සූත්‍ර දේශනාවන් කෙරෙහි අවධානය යොමු කරගෙන ඉඳිමින් ඒවා කෙරෙහි මෙනෙහි කර කර ඒ සූත්‍ර දේශනාවන් මෙනෙහි කර කර හිතින් සජ්ජායනා කර කර ඇඳේ වැතිරිලා ඉද්දී ඔබට නිින්ද ගියොත් අන්න එතන ආශිර්වාදයක් තියෙන. මොකද ඔබේ මනස ඒ පිරිතට යොමු වෙච්ච මනසකිනුයි නිින්දට වැටුනේ. අපි රාත්‍රියේ නිදාගෙන ඉන්නකොට සමහර වෙලාවට මහ භයංකර හීන පෙනිලා නරක හීන පෙනිලා බිය වෙලා ඇහැරෙනවනේ. එහෙම ඇහැරිච්ච වෙලාවට අර විපිලිසර වෙච්ච මනස ටිකක් සංසුන් කරගන්න, තැම්පත් කරගන්න අපේ ගෙදර නිතර ඇහෙන පිරිත් හඬක් අපිට තියෙනවා නම් ඒකත් පිහිටාදාර වෙනවා. ඒ වගේ යහපතක් සිද්ධ වේවි. ඒ හැරුණාම ඔබ හිතන්න එපා මේ කඩේ තියෙන කැසට් යන්ත්‍රයක් ගෙනල්ලා 24 පැයේ පිරිත් සජ්ජායනාව ඇහෙන්න සැලැස්සුවා කියලා ඔබ ඒ ගැන හැඟීමක් නැතුව කටයුතු කරනවා නම් පිරිතේ ආනිසංසය ඔබට ලැබෙනවා කියලා. ඒ මිත්‍යාවෙන් ඔබ මිදිය යුතුයි. එහෙම කැසට් යන්ත්‍රයක පිරිත් දානවාට වඩා ඔබට පුළුවන් නම් අර තමන්ගේ මල් පහන් පූජා කරන තැන එතන මල් පහන් ටිකක් පූජා කරලා පවුලේ කට්ටියත් එක්ක පන්සිල් අරගෙන අඩුම තරමේ කරණීය මෙත්ත සූත්‍රය ශ්‍රද්ධාවෙන් සජ්ජායනා කරලා නින්දට යන්න පුළුවන් නම් උදේ වැඩ කටයුතු ආරම්භ කරන්න පුළුවන් නම් ඔය කැසට් යන්ත්‍රයක් 24 පැයේ ක්‍රියාත්මක වෙනවට වඩා බලයක් ශක්තියක් ඔබට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට බොහෝ අය හිතන දෙයක් තමයි මේ පිරිත් නූල බැන්දහම ඒක වරු 3ක් ගත වුණාට පස්සේ ඒකේ බල බිඳෙනවා කියලා. අනේ පින්වතුනි මට පුළුවන් නම් හොයලා කියන්නකෝ එහෙම සඳහනක් මේ ධර්මයේ කොහෙද තියෙන්නේ කියලා. පිරිත් නූලක් පැලඳුවාට පස්සේ ඒකේ බලය 3 වරුවක් ගියාට පස්සේ ඉවත් වෙලා යනවා බල බිඳිලා යනවා කියලා එහෙම සඳහනක් මේ ධර්මයේ කොහේ හරි සඳහන් වෙලා තියෙනවා නම් ඔබ පෙන්නලා දෙන්නකෝ. එහෙම එකක් නෑ, ඒක වැරදි මතවාදයක්. ඒ පිරිත් නූල පැලඳගෙන ඔබ නිතර පිරිත් සජ්ජායනා කරනවා නම් ඒක තව තවත් බල සම්පන්න එකක් බවට පත් වෙනවා. එතකොට මේ පිරිත් නූලේ අපි දන්නවා 3 නූල් කරලයි අපි පිරිත් නූල ගන්නෙ. ඒ කියන්නේ නූල් පොටවල් 3ක් යොදනවා. ඒ නූල් පොටවල් 3 කියන්නේ බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් තමයි සංකේතවත් කරන්නේ. එතකොට දැන් අපේ පැරැන්නෝ නම් අතේ පළඳපු පිරිත් නූලක් කිලිටි වුණාට පස්සේ ඉවත් කරනකොට ඒක හිතුමනාප ඉවතට දාන්නේ නැහැ. ඒක කටු ගහක බඳිනවා. ඇයි ඒ? කටු ගහේ කවුරුවත් නගින්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ නූලෙන් සංකේතවත් කරන්නේ බුද්ධ ධම්ම සංඝ තුනුරුවන්ගේ ගුණ වලින් තමයි මේ පිරිත් නූල බල ගන්නවලා තියෙන්නේ, ශක්තිමත් කරලා තියෙන්නේ. ඒ නිසා ඒ තුනුරුවන්ට කරන අගෞරවයක් වෙනවා මේක හිතුවක්කාර විදිහට තැන් තැන්වල මුදා හරින එක. නිසා අපේ පැරැන්නෝ පිරිත් නූල පෑගෙන්න දාන්නත් බියක් දැක්වුවා. ඒ තරම්ම ගෞරවයකින් මේ පිරිත් නූල් පැලඳීම සිද්ධ කළේ.
අවාසනාවකට අද නම් මේක ටිකක් විලාසිතාවක් බවට පත් වෙලා තියෙනවා. සමහර වෙලාවට සමහර දායක මහත්තුරු නෝනලා ඇවිල්ලා කියනවා අනේ හාමුදුරුවනේ පිරිත් නූලක් බඳින්න ටිකක් පොටවල් කීපයක් වැඩියෙන් දාලා. ටිකක් ලොකුවට පේන්න. දැන් ඔබ බලාපොරොත්තු වෙන්නේ පිරිතෙන් ආරක්ෂාව නම් ඔය වගේ ඊටාම පහත් සිතුවිලි නිසා ඔබට ඒ ආරක්ෂාව ලැබෙන්නේ නැහැ. මොකද පිරිතේ ආරක්ෂාව ලබා ගන්න බැරි තුන්දෙනෙක් පිළිබඳව අපේ ධර්මයේ සඳහන් කරනවා. කම්මාවරණ කිසියම් ආකාරයක අකුසල කර්ම ශක්තියින්ගෙන් වැහිච්ච කෙනෙක් ඉන්නවා නම් ආවරණය වෙච්ච කෙනෙක් ඉන්නවා නම් එයාට පිරිතේ ආශිර්වාදය ලබා ගන්න පහසු වෙන්නේ නැහැ. ඊළඟට ක්ලේශාවරණ රාග, ද්වේෂ, මෝහ ආදී මේ කෙලෙස් බරිත පුජ්‍යලයන්ට ඒ වගේ අයටත් පිරිතේ ආශිර්වාදයේ පහසුවෙන් ලබා ගන්න පුළුවන් කමක් නැහැ කියන එකයි අපේ ධර්මයේ සඳහන් කරන්නේ. ඒ වගේම අශ්‍රද්ධාවරණ ශ්‍රද්ධාවෙන් තොරව තුනුරුවන් ගුණ අදහන්නේ නැති අයට පිරිතේ ආරක්ෂාවක් රැකවරණයක් ලැබෙන්නේ නැහැ කියලා අපේ ධර්මයේ තුල සඳහන් කරලා තියෙනවා. දැන් ඔබට තියෙනවා ගැටලුවක් කිසියම් කෙනෙක් අන්තිම මොහොතේ ජීවිතේ අන්තිම පණනල හුස්ම ටික අදින අවස්ථාවේ ස්වාමින් වහන්සේ නමක් වඩම්මලා පිරිස් සජ්ජායනා කළොත් එයාගේ ජීවිතේ බේරගන්න පුළුවන් කියලා සමහර අය විශ්වාස කරනවා. ඒකට හොඳ උදාහරණයක් මිලින්ද ප්‍රශ්නයේම සඳහන් වෙනවා. මේ ඖෂධ සංයෝග යොදන්නේ ජීවත් වෙලා ඉන්න අයට මිසක් ජීවත් වෙන්න ආයුෂ තියෙන අයට මිසක් මිය ගිය අයට නොවේ. වේලිච්ච ගහකට වතුර දැම්මට කවදාවත් දලුලන්නේ නැහනේ. ඒ වගේ ආයුෂ පිරිහිච්ච කෙනෙකුට කර්ම ශක්තියින්ගෙන් ආවරණය වෙච්ච වැහිච්ච කෙනෙකුට ඒ විදිහට පිරිස් සජ්ජායනා කළා කියලා ඒකෙන් ආශිර්වාදයක් ලබන්න බෑ. ඒක ලබන්නම පුළුවන්කම තියෙන්නේ අර ප්‍රතිපත්ති ගරුකව යහපත්ව තමන්ගේ කටයුතු සිද්ධ කරගෙන ඒ වතාවත්වල නිරත වෙන අයටමයි. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ පිරිස් සූත්‍ර දේශනාවන් පිළිබඳව කල්පනා කළ බලනකොට දැන් ඊටාම සුප්‍රසිද්ධයි අපේ ශ්‍රාවක පින්නතුන්ලා දන්නවා රතන සූත්‍රයේ පිළිබඳව. ඒ වගේම දන්නවා කරණීය මෙත්ත සූත්‍රයේ පිළිබඳව. දැන් බලන්නකෝ කරණීය මෙත්ත සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ කොහොමද? ඒක දේශනා කරන්නේ අර භාවනා කරන්න වැඩිය ස්වාමින් වහන්සේලාට ආරක්ෂක ක්‍රමවිධියක් හැටියටත් කමටහනක් හැටියට. එතකොට එක පැත්තකින් මේ පිරිත් දේශනාවෙන් කරණීය මෙත්ත සූත්‍ර දේශනාවෙන් ආරක්ෂාවක් සැලසෙනවා. අමනුෂ්‍ය උපද්‍රව දුර වෙලා යනවා. අනිත් පැත්තෙන් උන්වහන්සේලාගේ සෝවාන් සකු르දාගාමි අනාගාමි අරහත් කියන මාර්ගඵල සාක්ෂාත් කරගන්නට අවශ්‍ය කරන කමඨහනක් හැටියටත් කරණීය මෙත්ත සූත්‍රයේ දේශනා කරලා තියෙනවා. ඉතින් කරණීය මෙත්ත සූත්‍රයේ අර්ථය පිළිබඳව අවධානය යොමු කළාම ඒකේ අපිට පැහැදිලිව පෙනෙනවා නික්ලේශී රහත් උතුමන් වහන්සේලාගේ පෞරුෂයයි ඒ තුල පෙන්눔 කරන්නේ.
අපි මේවා සජ්ජායනා කරනකොට ඒ ගුණධර්මත් අපේ ජීවිතවලට ආරෝපණය කරගන්න, අපේ චරිතයට එකතු කරගන්නත් අපි ටිකින් ටික වෙරවීරිය දරනවා නම් ඇත්තටම පින්වතුනි නිසකවම 100%ක් ඒ ආශිර්වාදය අපිට ලබන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම පින්වතුනි යම්කිසි කෙනෙක් හැබෑ විශ්වාසයෙන් ඇදහිීමෙන් යුතුව පිරිස් සජ්ජායනාව සිද්ධ කරනවා නම්, පිරිත භාවිතා කරනවා නම් ඒකෙන් නිසක වශයෙන්ම ආශිර්වාදයක් ශාන්තියක් සලසා ගන්න පුළුවන්. අපේ ජීවිතවල අපිට බොහෝ අත්දැකීම් තියෙනවා. ඒවට නිදර්ශන හැටියට කියන්න. ඒවා ආත්ම වර්ණනයන් බවට පත් වෙන නිසා එහෙම සඳහන් කරන්න යන්නේ නැහැ. මේ මෑත කාලේ අපි ලැබපු අත්දැකීමක් සඳහන් කරන්නම්. අපි ළඟට ටිකක් ඈත ප්‍රදේශයකින් දරුවෙක් අරගෙන එනවා අම්මයි තාත්තයි දෙන්නා. මේ දරුවගේ බෙල්ලේ උලුක්කුවක් තියෙනවා. ඒ අය විශ්වාස කරනවා මේ ස්වාමීන් වහන්සේට කිව්වොත් මේකට මොකක් හරි පිළියමක් යොදා ගන්න පුළුවන් කියලා. මේක ටිකක් සැරට තිබිච්ච බෙල්ලේ උලුක්කුවක්. කෑම බීම කන්න බෑ, වමනේ යනවා. ඒ වගේ අපහසුතාවයන් කීපයක් මේ දරුවට තිබුණා. අපි ළඟට අරගෙන ආවා. අපි ඉතින් අත්හදා බැලීමක් හැටියට පුතේ ඕක එක සැරෙන්ම හොඳ කරන්න පුළුවන් මහ ලොකු ගැටලුවක් නොවේ කියලා. අපි ළඟ තිබිච්ච පිරිත් කරපු තැඹිලි තෙල් ටිකක් මේ දරුවගේ බෙල්ලේ ගාලා ටිකක් පිරිමැද්දා, මසාජ් කරා. අනේ මේ දරුවගේ බෙල්ල හොඳටම සුවපත් වුණා. ඒ වගේ නිදර්ශන ඕන තරම් අපිට කියන්න පුළුවන්. මම මේ බොහොම අකමැත්තෙන් එක කාරණයක් සඳහන් කරේ කෙනෙකුට මේවා ටිකක් අදහා ගන්න, විශ්වාස කරන්න අපහසු දේවල් හැටියට දකින නිසා. කෙනෙක් තර්ක කරන්න පුළුවන් ඔය කියන විදිහට ඉතින් පිරිත් තෙල් ටිකකින් බෙල්ලේ උලුක්කුවක් සුවපත් කරන්න පුළුවන් නම් ඔය රෝහල් වලට ගිහිල්ලා ඔය තෙල් ටික ගගා ඔක්කොම සුවපත් කරන්න පුළුවන් නේද කියලා තර්ක කරන උදවියක් ඉන්නවා. දැන් අර අශ්‍රද්ධාවරණ අයට පිරිතේ ආනිසංසය ලැබෙන්නේ නැහැ කියලා, ආශිර්වාදය ලැබෙන්නේ නැහැ කියලා ධර්මයේම සඳහන් වෙලා තියෙනවනේ. පින්වතුනි පිරිත නොවේ. පිරිත නොවේ. ජීවිතයේ ඕනෑම කටයුත්තක් හරි වැටහීමෙන්, හරි අවබෝධයෙන් සිද්ධ කරන්නේ නැත්නම් ඒ පුජ්‍යලයාගේ ජීවිතයේ දියුණුව සාර්ථකත්වයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා මේ හැම පිරිතක්ම නිසි අවබෝධයෙන් පරිහරණය කරනවා නම් ඒකාන්ත වශයෙන්ම ජීවිත සුවපත් කරගන්න පුළුවන්කම තියෙනවා. බුදුරජාණන් වහන්සේ දජග්ග සූත්‍රයේදී දේශනා කරනවා. දජග්ග සූත්‍රය දේශනා කරන්නේ සුරාසුර සංග්‍රාමය පදනම් කරගෙනනේ. සක්‍ර දෙවියන්ගේ සෙම්පතියන්ට බිය ඇති වෙනකොට, තැති ගැනීම ඇති වෙනකොට ඒ අයගේ දජයේ අග මෙනෙහි කරගන්න, මතක් කරගන්න බිය නැති වෙන්න කියලා එහෙම අනුශාසනා කරනකොට එහෙම ආශිර්වාදයක් ලැබෙන්නේ නැහැ. මොකද ඒ අය රාගය දුරු නොකළපු අය, මෝහය දුරු නොකරපු අය, ක්‍රෝධය දුරු නොකරපු අය. එනිසා ඒ කෙලෙස් පරිත උදවියගෙන් එහෙම නිසි ආරක්ෂාවක් ලබන්න බැහැ. මොකද ඒ අයගේ මනසත් ලෙඩ වෙලා තියෙන නිසා, බියට වේදනාවට පත් වෙන නිසා. නික්ලේශී, වීතරාගී, වීතදෝෂී, වීතමෝහී උතුමන් වහන්සේ බුදුරජාණන් වහන්සේ, උන්වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය, ඒ මහරහතන් වහන්සේලා, උන්වහන්සේලාගේ ශක්තිය ආශිර්වාදයක් බවට පත් කරගත්තාම තමන්ගේ ජීවිතයට
හැබෑවටම රැකවරණයක් ආරක්ෂාවක් සැලසෙනවා කියන කාරණය ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒවං බුද්ධං සරන්තානං ධම්මං සංඝංච භික්ඛවෝ භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ නහිස්සතිති. මේ ආකාරයට යමෙක් තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාවෙන් බුදුරජාණන් වහන්සේගේ නවරහාදී බුදුගුණ ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ කියන මේ නවරහාදී බුදුගුණ අනුස්මරණය කරනවා නම්, ඒ වගේම නෛර්යානික වූ ශ්‍රී සද්ධර්මයේ ගුණ මෙනෙහි කරනවා නම්, ඒ වගේම ආර්ය මහා සංඝරත්නයේ සුපටිපන්නාදී ගුණ මෙනෙහි කරනවා නම් ඒ තැනැත්තාට බිය, තැති ගැනීම, ලොමු දැහැ ගැන්වීම, ශෝකයක් හටගන්නේම නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දජග්ග සූත්‍රයේ තුල දේශනා කරලා තියෙනවා. ඒ වගේම යම් කිසි අවස්ථාවක අරණ්‍යක වේවා, රුක්ෂ මූලයක වේවා, ජනශූන්‍ය ස්ථානයක වේවා වෙසෙනකොට බියක්, චකිතයක්, ලොමු දැහැ ගැන්වීමක් ඇති වෙනවා නම් බුදුහාමුදුරුවෝ මෙනෙහි කරන්න, ධර්ම රත්නයේ මෙනෙහි කරන්න, සංඝ රත්නයේ මෙනෙහි කරන්න, නිසකවම ජීවිතයට ආරක්ෂාවක්, රැකවරණයක් ලබා ගන්න පුළුවන් කියන එක තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. ඒ වගේම බහුං වේ සරණං යන්ති පබ්බතානි වනානිච ආරාම රුක්ඛ චේත්‍යානි මනුස්සා භය තජ්ජිතා. මිනිස්සු බියෙන් තැතිගත්තාම නොයෙක් මිත්‍යා දේවල් පස්සේ එළවගෙන යනවා, හඹාගෙන යනවා, තව තවත් බියට, වේදනාවට, දුකට, කරදරයට ලක් වෙනවා. බෞද්ධයා කියන්නේ බුද්ධිමත් තැනැත්තා, අවබෝධයෙන් යුතුව කටයුතු කරන තැනැත්තා. ඒ නිසා කරුණු කාරණා අවබෝධ කරගෙන ඔබ පිරිත පරිහරණය කරනවා නම් නූතනයේ මේ වසංගත උවදුරුත් එක්ක අති සුවිශාල පිරිසක් ඒ පිරිතෙන් සුවපත් වෙච්ච උදවිය ඉන්නවා. ඒ නිසා හරි අවබෝධයෙන් යුතුව හැබෑ යහපත් මනසක් ගොඩනගාගෙන මේ උතුම් ආරක්ෂක ක්‍රමවේදය, මේ මහානුභාව බල සම්පන්න පිරිත් සූත්‍ර දේශනාවන් ඔබේ ජීවිතයට එකතු කරගෙන වර්තමානයේ බහුල වශයෙන් සිස්සතන් තුළ පවතින තැති ගැනීම, ශෝකය, වේදනාව, තැවීම සමනය කරගෙන ශක්තිමත් මනසක් ගොඩනගා ගන්න බුද්ධිමත්ව කටයුතු කරන්න. නිවැරදි අවබෝධයෙන් නිවැරදිව හඳුනාගෙන මේ පිරිත භාවිතා කරන ඕනෑම කෙනෙකුට ඒකේ ආශිර්වාදයේ රැකවරණය ඒකාන්ත වශයෙන්ම සලසා ගන්න පුළුවන් කියන කාරණය අපිට සඳහන් කරන්න පුළුවන්. ඒක සත්‍යයක්. එනිසා පින්වතුනි, තුනුරුවන් පිළිබඳව අවබෝධ කරගෙන හැබැයි ශ්‍රද්ධාවෙන් පිරිත පරිහරණය කරන්න, පිරිත ඇසුරු කරන්න, නිවැරදිව ඇසුරු කරන්න, ඒකෙන් ජීවිතයට සුවපත් භාවයේ සලසා ගන්න නොපමාව කටයුතු කරන්න කියලා සිහිපත් කරමින් මේ ධර්මානුශාසනාව අවසන් කරනවා. අද පුර පසළොස්වක පෝය දවසේ සියත රූපවාහිනිය මගින් දේශනා කරවනු ලබන ඒ උතුම් ධර්මානුශාසනාවයි ශ්‍රාවක පින්වත් ඔබ හැම දෙනාම නිවසේ සිට ධර්ම ශ්‍රවණය කරන්නට යෙදුනේ. ඉතින් එසේ ධර්ම ශ්‍රවණය කරලා අපි හැම දෙනාම ඒක රාශී කරගත්ත මේ උදාරතර කුසල ධර්මයන්ගේ ආශිර්වාදයෙන් නිවසේ සිට ධර්ම ශ්‍රවණය කරපු පින්වත් ඔබ හැම දෙනාටම මේ පුණ්‍යවන්ත අවස්ථාව ඔබට සලසා දෙමින් මේ කටයුතු සංවිධානය කරපු සියත රූපවාහිනියේ කාර්ය මණ්ඩලයේ පින්වතුන් සෑම සියලු දෙනාටම, සියලු ලෝකවාසී සත්වයන්ට සියලු යහපත සැලසේවා. ජීවිතවලට පවතිනා වූ අපල උපද්‍රව, දුක් කරදර, කම්කටොළු, විශේෂයෙන්ම මේ පැතිරෙමින් පවතින වසංගත රෝගාබාධ වලින් ආරක්ෂාව රැකවරණයේ සැලසිලා ඔබ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. දෙවියෝත් පින් අනුමෝදන් වේවා, දිව ඉසුරු දියුණු කර ගනීවා, ඔබ ආරක්ෂා කරත්වා. ඒ වගේම
මියගිය ඥාතීනුත් පින් අනුමෝදන් වේවා. ඒ අයගේ භව ගමන සුවපත් කර ගනීවා. කෙලවර අපිට නිවන් දකින්නම මේ පින්කම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන අපි පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. ඔබ හැම දෙනාට තෙරුවන් සරණයි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.